Hi guys, අපි අද හරිම ක්‍රමයට මාළඹුල් තියල් එකක් හදමුද? මේ තියෙන්නේ අපිට මාළඹුල් තියල් එක හදන්න අවශ්‍ය ද්‍රව්‍ය ටික. මුලින්ම ඔයාගේ ගොඩක ටික විනාඩි 15ක් විතර හොඳට තම්බ ගන්න ඕනේ. විනාඩි 15ක් තම්බ ගත්තට පස්සේ මම නම් මේක මම වංගෙඩියට දාලා හොඳට කොටා ගන්නවා. ඔයාගේ මිරිස් ගලක් තියෙනවා නම් ඔයාගේ තරහකාරයවල් මතක් කරගෙන හොඳට තම්බරන්න. කොටා ගත්තා, තම්බර ගත්තා, බ්ලෙන්ඩ් කරගත්තත් ඔයාගේ ගොඩක ටික මෙන්න මේ විදියට හොඳට තලපයක් විදියට හැදිලා තියෙන්න ඕනේ. ඊට පස්සේ මම මේ කොටාගත්ත ගොඩක ටික වෙනම් භාජනයකට දාලා ඔයාලා ඉස්සෙල්ලා ගොඩක තම්බගද්දී ඉතුරු වුණ වතුර ටිකක් තියනවා නේද? එන්න ඒ ටිකත් මේකටම දාගන්න. දැන් මේකට කහ මේස හැඳි භාගයයි ගම්බීස් මේස හැඳි එකයි ලුණු රස පදමට මම නම් මේස හැඳි එකක් දාගත්තා. ඔයාගේ රසායනව දාගෙන හොඳට කලවම් කරගෙන ටිකක් ඝන ගතිය වැඩි නම් වතුර ටිකකුත් දාලා ආයෙත් කලවම් කරන්න. දැන් මම මේකට ලස්සනට කොටි වලට කපා ගත්ත කෙලවල්ල මාළු ග්‍රෑම් 500 දාගෙන කලවම් කරනවා. ඔයාට මාළඹුල් තියල් හදද්දී කෙලවල්ල බරයා කියන මාළු ජාති දෙක පාවිච්චි කරන්න පුළුවන්. මාළඹුල් තියල් හදද්දී අපි මැටි භාජනවල විතරයි හදන්නේ, ඇලුමිනියම් භාජනවල හදන්න හොඳ නැහැ. අපේ මැටි භාජනයේ පතුරට කෙසෙල් කොලයක් දාගෙන අර ඉස්සෙල්ලා කලවම් කරගත්ත මාළු ටික ලස්සන පිළිවෙලට තියාගන්න. ඊට පස්සේ ඔය මාළු එක උඩින් කරාඹු නැති කරදමුංගු කුරුදු පොතු වගේ ඔයාගාව තියෙන ඕනෑම කුළු බඩුවක් දාගෙන හරපිංච අමු මිරිස් ටිකකුත් උඩින් දාගන්න. අම්මේ ළඟදී ෆුස්සිටියට ගියාම මාළු කිලෝ එකක් ගන්න පිගන් හොදන්න වෙන තත්ත්වයක් තිබ්බේ. ඒක නිසා මම කාගෙත් හිතවතා වගේ තිබ්බ ලින්න කිලෝ එකක් ගෙනල්ලා හදලා බැලුවා. ඒකත් පට්ට ඈ. ඔයා මේ මාළඹුල් තියල් එක විනාඩි 45ක් අඩු ගින්දරේ මාළු වල තියෙන තෙතමනේ නැති වෙනකම්ම අම්බ ගන්න ඕනේ. මේ මාළඹුල් තියල් එක කල් තියා ගන්න පුළුවන් කෑමක්. හැබැයි අපේ ගෙදර නම් එක දවසක් යන්නේ කල් තියා ගන්න පුළුවන්. හැම විනාඩි 15කට සැරයාම මෙන්න මේම හොඳට හොලවලා ඇතුලේ මාළඹුල් තියල් එක හොඳට කලවම් කරගන්න. හැදිනම් පාවිච්චි කරන්න එපා, මාළු ටික කැඩිලා යනවා. ඒ අතරේදී ඔයා මගේ YouTube channel එකට ගිහිල්ලා මාව subscribe කරලා මගේ වීඩියෝ එක like එකකුත් දාන්න හොඳේ. මේ මාළඹුල් තියල් එක හදපු දවසට අනිවාර්යයෙන්ම මේක කීබතු ලුණු මිරිසුයි එක try කරලා බලන්න. මාර රසක් තියෙන්නේ. එහෙනම් ඉතින් තව රස කෑමකින් ඊළඟ වීඩියෝෙන් හම්බෙමු. Bye!